නර්සිං කියන්නේ එකත් අධ්‍යාපන විද්‍යා මූලධර්ම කියන්නේ තවත් එකක්. ගන්නටම සූදානම් වෙලා ආපු කෙනෙක්. නමුත් ගුරුවරයාත් උගන්වන්නම සූදානම් වෙලා ආපු කෙනෙක්. නමුත් රෝගියා සහ හෙදිය ගත්තහම මේ සෙටප් එක සම්පූර්ණයෙන් වෙනස්. රෝගියා ඉන්නේ කායිකව සහ මානසිකව පිරිහිච්ච තත්ත්වයක්. ටීචර් ලස්සනට මල්මල් සාරියක් ඇඳලා ඉන්නවනම් අර පොඩි දරුවන්ගේ හිත යොමු කරගන්න විවිධ වර්ණ වූ සාරි ඇඳලා ඉන්නවනම් ටීචර් හරි ප්‍රසන්නව හැසිරෙනවනම් හොඳින් සිනාසෙනවනම් අන්න අර ඉගෙන ගන්නා තුල අභ්‍යන්තර අභිප්‍රේරණයක් ඇති වෙනවා. एडल लर्निंग एडल लर्निंग तीन मूलधर्म भावित करना जग्ञ मग्ती गुरुवर जग्ञ स्टूडेंट मग्ञ मेहम वर गुरुवर दिन गाणी हालातीनो इतनी प्रसन्टेशन अभी पोडा पलवनी रूपे पटा बल मेकअप फिगर एंड बैकग्राउंड एक पाट बेलू बेल बल्ल दिन ඒ අතරින් වෙනත් රූපයක බෑග්ග්‍රවුන්ඩ් එකේ ඔයාලට පේනවා ඇති. දැන් මේ බලන්න ඊළඟ එක මේ ගෲප් එකක් විදියට. කාට හරි වැළුවොත් මෙතන කතර සහ සමස්තයම පෙන්නවා. ඒ කියන්නේ අපි ඉන්ජෙක්ෂන් එකක් කරන හැටි ශිෂ්‍යයාට ඩිමොන්ස්ට්‍රේෂන් රූම් එකේදී උගන්වනකොට අපි ඉස්සරලම පෙන්වන්නේ සියල්ලම රෝගීන් පිළිගනීද? मे मिजीटत मे बराड़ बेरव दंगल एहमद अपे बराड़ा ने वरुण WP Vision සීමාවෙන් එහා දකින්නට අයිබෝවන් සුබ දවසක් ඔබට ජීවිතය කියලා කියන්නේ හරි අරුම පුදුම දෙයක් ජීවිතයේදී අපි යම් යම් අත්දැකීම් වලට මූල දෙන්නට සිද්ධ වෙනවා मे अतरी अभी समार देवल पाड़ी गिनगा समार देवल जीवनाध्यक तवत्समारावस्थावी अभी पांति कामरेट गिहिल पास गिहिल्ला वृत्ति मट्ट मुट गिहिल्लागनगा केसेवेता इगे नियम पीलिबंदोब इतरा सलकिल नोदक अन्नटे अति इगे मुखिया भूम संकीर्ण क्रियावलिया इगेन वीमत् संकीर्ण क्रियावली हिद सेवागत्ता गुड़क्लावट न्यायात्मक बेन्म प्रायोगिक वशेन्द इगनुम क्रियावली बेदी पवतीनो हों हेमना मे इगनुम क्रियावली पिलबंधव उबत्ते दीर्घ वशेन साकाच्चा कर गेनिम संदहा माइता गौरवेन आराधना करा कुरुणेगल हेद विदुहले वेडबलन विदुहलपति RCW राजपक्ष हेद विदुहलपति तुमांट अपे मे साकाच्चावट संबंध वेन्नट कियला एतुमा मगित गुरुवरेक අපි එතුමා විතාමත්ම ගෞරවයෙන් ආයිබුවන් කියලා මේ WP Vision කතා බහට පිළිගනු ලබනවා ආයිබුවන් සර් ආයිබුවන් ඇත්තරම විදුහල්පතිතුමනි මේ ඉගෙනුම් ක්‍රියාවලිය හෙදියකට එහෙම නැත්නම් හෙදවරයකට මූලික වශයෙන් අත්‍යවශ්‍ය වෙන්නේ ඇයි ඇත්තරම වරුණ විතාමත්ම හොඳ ප්‍රශ්නයක් තමයි ඔය ඇහුවේ මොකද දැන් අපේ නර්සස් ලගේ මෙන් සරේ तेन ईबी एग्जाम तेनो अध्यापन विद्या मूलधर्म पिलिबंद धनगंडोणी की महिता उब अदास्कर एक कथाकर ऐ नर्सिंग की अध्यापन विद्या मूलधर्म की तवत्ति का मैं देखम गता मैं ऐ मे नष्ट अध्यापने वेदगत तमय प्रश्न ऐ नर्स अध्यापन विद्या मूलधर्म दिनगंड ओण उब समहार विट चाकिते युतु हितनो वेन्न पुलुवां हेदियकट मुकटद अध्यापन विद्या मूलधर्म
ඒකට ඊටාම සරල ඒ වගේම සංකීර්ණ උත්තරයක් තියෙනවා. ඒ වෙනමකුත් නෙවෙයි. ඔබ හෙද විදුහල තුලදී ඉගෙන ගත්තා හෙදියකගේ අසහාය කාර්යයන්. මේ හෙදියකගේ අසහාය කාර්යයන් පහක් ලෙස ඔබට උගන්වලා තියෙනවා. ඔබට මතක ඇති මේ අසහාය කාර්යයන් ගත්තාම අපි ඒවට කියනවා යුනික් ෆන්ක්ෂන් ඔෆ් ද නර්ස් කියලා. යුනික් ෆන්ක්ෂන් පළවෙනි එක තමයි ප්‍රොමෝටින් හෙල්ත්. දෙවෙනි එක ප්‍රිවෙන්ෂන් ඔෆ් ඉල්නස්. තුන්වෙනි කාරණාව රෙස්ටෝරින් හෙල්ත්. හතරවෙනි කාරණාව ඇලිවේටින් සෆරින්. ඒ වගේම පස්වෙනි කාරණාව රිහැබිලිටේෂන් ඇන්ඩ් හෙල්ත් එඩියුකේෂන්. ඔබ මදක් හිතලා බලන්න මෙම කාරණා පහත් එක්ක බලනකොට ඔබගේ ඔබගෙන් සමාජයට ඉටු යුතු බොහෝ කාරණා තියෙනවා. මේ කාරණා පහ හා සැබැදුවම ඔබ සමහර විට රෝහලේ සේවය කරන හෙදියක් වෙන්න පුළුවන්. ඔබ එහෙමත් නැත්නම් එඩියුකේෂන් ෆීල්ඩ් එකේ වැඩ කරන හෙදියක් වෙන්නට පුළුවන්. එහෙමත් නැත්නම් ඔබ මහජන සෞඛ්‍ය අංශයේ පෞල් සෞඛ්‍ය අංශයේ ප්‍රජා සෞඛ්‍ය වැඩසටහන මෙහෙවන හෙදියක් වෙන්න පුළුවන්. ඔය කොතන හිටියත් ඔබට මේ අධ්‍යාපන විද්‍යා මූලධර්ම අවශ්‍ය නැව. මොකද ඔබගේ තියෙන අසහාය කාර්යයන් තුලදී උදාහරණයකදී ප්‍රොමෝටින් හෙල් සෞඛ්‍ය නංවාලන්න ඕන. ඒ සඳහා ඔබට කාගෙද සෞඛ්‍ය නංවාලන්න ඕන? ඒ සඳහා ඔබට අවශ්‍ය වෙනවා මේ යුනික් ෆන්ක්ෂන් පහ පුරාවටම. ඒකේ පස්වෙනි කාරණාව තියෙන රිහැබිලිටේෂන් ඇන්ඩ් හෙල්ත් එඩියුකේෂන්. ඔය හැම තැනම එඩියුකේෂන් කියන එක තියෙනවා. ඒකයි හෙදියට වැදගත්. ඒ වගේම හෙදියේගේ භූමිකාවන් ටික ගන්න. හෙදියේගේ භූමිකාව අපි ඉගෙන ගත්ත හෙද විදුහලෙදී role of the nurse, roles of the nurse, භූමිකාවන්. භූමිකාවන් ගත්තහම මං කියාගෙන යන්නම්. ඔබට සමහරව ප්‍රශ්න පත්‍රවලත් වෙනත් මාතෘකා වලදී ඇහෙන්න පුළුවන්. භූමිකාවන් ගත්තහම ඇත්තම නර්ස් කෙනෙක් කියලා කියන්නේ ටෙන්ඩර් ලවින් කෙයා කරන කෙනෙක්. ටෙන්ඩර් ලවින් කෙයා, එයා කෙයාර කෙනෙක්. ඒක තමයි පළවෙනි භූමිකාව. අනිකුත් භූමිකාවන් ගත්තාම හෙදිය කියන්නේ කමියුනිකේට කෙනෙක්. සංවේදක, සංනිවේදකෙ. එයාගෙම ටීචර් කෙනෙක් කියලා. ඒ වගේම කවුන්සලර් කෙනෙක්. ඒ වගේම එයා මැනේජර් කෙනෙක්, තවත් වෙලාවක ලීඩර් කෙනෙක්. ඒ වගේම තවත් වෙලාවක එයා මොටිවේටර් කෙනෙක්. තවත් වෙලාවක රිසර්චර් කෙනෙක්. තවත් වෙලාවක ඇඩ්වොකේට් කෙනෙක්. තවත් වෙලාවක ඉනෝවේටර්. අලුත් දේවල් නිර්මාණය කරන්නේ. ඒ වගේම ඩෙලිගේටර් සහ අනිකුත් ෆන්ක්ෂන් රෝල්ස් ගත්තාම ක්‍රිටිකල් තින්කර් කෙනෙක්. ඉතින් ඔන්න ඔය කාර්යයන් සියල්ල ගන්නකොට, භූමිකාවන් ගන්නකොට හෙදියේගේ එක භූමිකාවක ටීචර් කියන එක තියෙනවා. එඩියුකේෂන් ටීචර් කියන්නේ එහෙනම් එඩියුකේෂන් ගැන හෙදිය දැනගන්න ඕන. ඒ වගේ මේ වරුණ අහපු අනිත් ප්‍රශ්නේදී දැන් මේ ටීචර් කියන භූමිකාව ගත්තා, මේක තව එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන්. දැන් හෙදි ටීචර් කෙනෙක් විදිහට එයා ස්ටුඩන්ට් නර්සස්ලාට උගන්වනවා. ස්ටුඩන්ට් නර්සස්ලාට උගන්වනවා. ඒ වගේම පේෂන් එඩියුකේෂන් කරනවා. ඒත් ටීචර් කෙනෙක් විදිහට. ෆැමිලි එඩියුකේටර් කෙනෙක්. මොකද රෝහල් ගත විනු රෝගියාගේ පවුලේ උදවිය රෝහල වෙත එනවා. අපුහම ඒ අයට ඉගැන්වීමේ කටයුතු සිදු කරනවා. ඒ වගේම තමයි කමියුනිටි එකේ. කමියුනිටි එකේ එඩියුකේටර් කෙනෙකුත් වෙනවා යා. ප්‍රජාවට ගියාම ප්‍රජාවේ අධ්‍යාපන කටයුතු කරනවා අපේ හෙදියන්. ඒ වගේම අද හෙල්ත් ස්ටාෆ්. ඒගොල්ලන්ටත් මේ විදිහටම නර්ස් උගන්වනවා.
ඔය කරුණු බලනකොට ඔබට වැටහෙනවා ඇති වරුණ අපේ නර්සස්ලට මේ ටීචින් කියන එක ගොඩක්ම සම්බන්ධයාවක් තියෙන බව මේදි මම වැඩිපුරම අවධානය යොමු කරන්නේ teaching and learning in healthcare situation especially client involvement healthcare matters කියන එක ගැන තමයි මං වැඩිපුර අවධානය යොමු කරන්නේ. එතරම් patient කෙනෙක් කියන්නේ sick කියන්නේ ලෙඩ වූ පුද්ගලෙක් client කෙනෙක් කියවහම එයා sick or well ඕනම කෙනෙක් වෙන්න පුළුවන්. මේ කොයි දේ කරත් nurseට උගන්වන්න වෙනවා. උගන්වන්න නම් teaching learning process එක ඉගෙන ගන්න වෙනවා. එහෙම නැත්නම් එයාට ඒක සාර්ථකව කරන්න බෑ. එතකොට මේ teaching learning process එක ගත්තාම ඒක problem solving process එකක්. problem solving process එකක්. ඒක හරියට nursing process එක වගේ. nursing process එකත් problem solving process එකක්. මොකද process එකක් කියුවා මේක චක්‍රාකාරව ගමන් කරන එක. මේ teaching කියන එකත් ඒ වගේම තමයි. ඒ නිසා nurse කෙනෙක් teaching learning process එකත් එහි තියෙන principles එහි තියෙන මූලධර්ම පිළිබඳවත් දැන ගැනීම ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ වගේම nurseට දැනගන්න ඕන different learning styles විවිධ nursing style sorry විවිධ learning styles තියෙනවා. ඉගෙනුම් styles මේවා සමහර ඒවා ගත්තාම ඔයාලාගේ visual learner the auditory learner ඊළඟට kinesthetic learner එහෙම නැත්නම් writing ලියලා ඉගෙන ගන්න ඔය වගේ විවිධ learners ලා ඉන්නවා. ඇත්තටම අපේ ශාස්ත්‍රය හා ගත්තාම nursing field එක ගත්තාම අපේ learner කෙනෙක් වෙන්නේ බොහෝ විට රෝගී. එහෙමත් නැත්නම් රෝගියාගේ පවුල කෙනෙක් එහෙම නැත්නම් ප්‍රජාවේ පුද්ගලෙක් හෝ student nurse කෙනෙක් එහෙම නැත්නම් අනිකුත් health care worker කෙනෙක්. ඒ හැම කෙනාටම උගන්වන්න සිද්ධ වෙනවනේ. ඉතින් එයාගේ learning style එක අඳුනා ගන්නත් මේ අධ්‍යාපන විද්‍යා මූලධර්ම හෙදියට අවශ්‍ය වෙනවා. ඒ විතරක් නෙවෙයි nurse කෙනෙක් විදිහට යෝග්‍ය වූ අධ්‍යාපන අවස්ථා සැකසීමට මේ අධ්‍යාපන විද්‍යා මූලධර්ම education psychology වල මූලධර්ම ඉගෙනීම ඉතාමත්ම වැදගත් වෙනවා. ඇත්තරම ඉගෙනීම සඳහා ඇතියොන් දැන් ඉගෙනීම සඳහා තියෙන මූලධර්ම ගත්තාම ඒවා බොහෝ විවිධ න්‍යායන් අනුව පදනම් වෙලා තියෙනවා. ඒ සඳහා මේ ඊතර මේ education කියන එක විද්‍යාවක්. එතකොට ඇත්තටම ඉගෙනීමක් වෙන්නේ කොහෙද? මනස තුලනේ. එහෙනම් තමයි ඒක psychology සම්බන්ධයි. The education and psychology කියන මේ දෙකම එකතු වුණාම තමයි education psychology කියන විෂය හැදෙනවා. මම ඉතාලම සරලව මේ කියන්නේ. because ඒ නිසා තමයි හෙදියට education psychology පිළිබඳව දැනුම අවශ්‍ය වෙන්නේ. මම හිතන්නේ විදුහල්පතිතුමනි ඔබ ඉතාලම ලස්සනට මේක ප්‍රවේශය ගත්තා. මම කැමති එකකින් පොඩි ප්‍රශ්නයක් තව මේ අතුරු ප්‍රශ්නයක් ඔබතුමාගෙන් අහන්නට. දැන් ගොඩක් කලාවට ගුරුවරයෙක් ගත්තොත් විදුහල්පතිතුමනි ඔහු උගන්වන්නේ පන්ති කාමරය තුල. ඔව්. එතකොට ඔහුගේ ගෝලයා කායික මානසිකව පිරිපුන් පුද්ගලෙක්. ඒ කියන්නේ ඉගෙන ගන්නටම සූදානම් වෙලා ආපු කෙනෙක්. නමුත් ගුරුවරයාත් උගන්වන්නම සූදානම් වෙලා ආපු කෙනෙක්. නමුත් රෝගියා සහ හෙදිය ගත්තාම මේ සෙටප් එක සම්පූර්ණයෙන් වෙනස්. රෝගියා ඉන්නේ කායිකව සහ මානසිකව පිරිහිච්ච තත්යක්. එතකොට හෙදියක් ගොඩක් වෙලාවට ඉතාම අනිකුත් රෝගින්ගේ වැඩත් එක්ක මේ කාර්ය බහුලයි. ඔව්. එතකොට මෙතන පරිසරය ගත්තොත් පරිසරයත් අපි ගත්තොත් වාට්ටුවක්. ඔව්. ඒ එතකොට අර ලර්නින් එන්වයර්න්මන්ට් එකක් ඇත්තරම නැහැ. ඔව්. ඇත්තරම නර්ස් කෙනෙක් හෙල්ත් এডুকেෂන් දීම අභියෝගාත්මක කරුණක්. මේ නිසා ගොඩක් අවස්ථාවල අපි දැකලා තියෙනවා හෙල්ත් এডুকেෂන් සමහර අවස්ථාවල පසුබෑමට ලක්වන අවස්ථා. ඔබතුමා දහස් සංඛ්‍යාත සිසු හෙදියන්ට ගුරුවරයෙක්. ඔබතුමා දකින ආකාරයට මේ හෙල්ත් এডুকেෂන් එක සජීවීකරණය කරන්නට
හෙදිය තුල ගොඩනගා ගත යුතු මූලික personalities අපි කියන්නේ teaching personalities කියලා මේ වගේ මොන පෞරුෂයක්ද අපි වත්මන් මේක අපි නරඹන හෙදෙහෙදියන්ට ඔබතුමාට දෙන්න තියෙන පණිවිඩය ඇත්තටම ඉතාමත්ම වැදගත් ප්‍රශ්නයක් වරන ඔය ඇහුවේ ඔය පොඩි ළමයින්ගේ teacher පිළිබඳව ප්‍රශ්න කරපු අත education psychology අපි ඉගෙන ගන්නකොට කියන මේ පොඩි ළමයින්ගෙන් එයා ඉගෙන ගන්න පොඩි ළමයි ඉගෙන ගන්න ආසා මොන වගේ ගුරුවරයෙක්ගෙන්ද ගුරුවරයාගේ තියෙන ඕන ගති ලක්ෂණ මොනවාද කියන එක දැන් ඇතරම ඔයත් ශිෂ්‍යෙක් විදිහට හිටියා මමත් ශිෂ්‍යෙක් අපි දෙන්නම තාමත් ශිෂ්‍යෝ නේද ඉගෙන ගින් මේ උපතේ සිට මරණය දක්වාම අපි ඉගෙන ගන්න එක ගන්න අපි කොයි වගේ කෙනෙක්ද ඉගෙන ගන්න ඒ ඔය පෞරුෂය ගැන ගත්තාම හොඳ ඇතරම හොඳ ප්‍රතාපවත් පෞරුෂ ඇත්තෝ විතරක්ම නෙවෙයි ටීචර්ස්ලා සමහර වෙලාවට අපි ඇත්තටම ලෙඩුන්ගෙන් ඉගෙනගෙන නැහැ. ඉගෙනගෙන තියෙනවා. ඒ කොහම වුණත් අපිට ඒක මොන දෙයක්වත් අදාළ වෙන්නේ නැහැ. අපි රෝගීන්ගෙන් ඉගෙන ගන්නවා. ගුරුවරයෙක් විදිහට මම ශිෂ්‍යයන්ගෙන් යම් යම් දේවල් ඉගෙන ගන්නවා. ඒක තමයි මේ මේක ප්‍රොසෙස් එක. කියන්නේ මේ මනස තුල ඇති වෙන මේ ක්‍රියාවලිය. ඒකෙදි හැබැයි එක දෙයක් තියෙනවා. මේ කුඩා දරුවන් හරිද කර පර්යේෂණ වලදී ගොඩ ළමයි කියලා තියෙනවා ටීචර් දැන් මේ මොන්ටිසෝරි ළමයි ඒ කියන්නේ පහ වසරට පහත වගේ ළමයි ටීචර් ලස්සනට ඇඳලා ඉන්නෝ නම් ඉගෙන ගන්න ආසයි තිනවා ටීචර් ලස්සනට මල් මල් සාරියක් ඇඳලා ඉන්නෝ නම් අර පොඩි දරුවන්ගේ හිත යොමු කරගන්න විවිධ වර්ණ වූ සාරි ඇඳලා ඉන්නෝ නම් ටීචර් හරි ප්‍රසන්නව හැසිරෙනවා නම් හොඳින් සිනාසෙනවා නම් අන්න අර ඉගෙන ගන්නා තුල අභ්‍යන්තර අභිප්‍රේරණයක් ඇති වෙනවා. ඇත්තටම ඔයා අහුව ප්‍රශ්නේ කොයිතරම් අදාළද වෙන්නේ? අපි නර්ස් කෙනෙක් විදිහට අපි රෝහලේදී වැඩ කරනකොට ඇත්තටම මේ අපි රෝගීන් දිහා එක්වරම එක එල්ලේ බලා නොසිටියට ওই වාට්ටුවේ ඉන්න හැම හෙදියක්ම හැම රෝගියෙක්ම අපි දිහා බලාගෙන ඉන්නේ. එතකොට අපි හැම කෙනෙකුටම ඊක්වල් වෙන්න ෆෙයානස් කියන්න ඕනේ. ඉතින් ඒ නිසා අපි හැම ලෙඩෙක්ගෙනම බලන්න ඕනේ අඩු ගාණෙන් මොනෝ හරි දෙයක් කියලාද. ඔය වගේම දැන් විදුවල්පතිතුමා සඳහන් කරා මේ අර පොඩි දරුවන් ගැන. පොඩි දරුවන්ගේ අධ්‍යාපන ගොඩක් කලාවට ටීචර් සෙන්ටර්ඩ් ලර්නින් එකක් තියෙන්නේ. උනට දැන් රෝගින් දැන් අපි ගත්තොත් ළමා වට්ටුවල මේක අපිට අත්දකින්න පුළුවන් ඇත්තටම විදුවල්පතිතුමනි. නමුත් දැන් අපි වැඩිහිටියන් ගැන කතා කරොත් එහෙම ඔවුන් ඇඩඩ් ලර්නින්. ඒකට ඇඩඩ් ලර්නින් වල තියෙන මූලධර්ම භාවිත කරන්න වෙනවා. ගොඩක් වෙලාවට අපි අහලා තියෙනවා ජග්ගන් මග් තියරි කියලා. ගුරුවරයා ජග් එක ස්ටුඩන්ට් මග් එක මෙහෙම වත් කරනකොට අර ගුරුවරයා දෙන දේ ගන්නවා කියලා අපි අහලා තිනවා. ඒ වුණාට මේ ඉගෙනුම් ක්‍රියාවලිය ඔබතුමා සඳහන් කරා ප්‍රොසෙස් එකක් කියලා. ඇත්තටම මම දැනගන්නට කැමති මේ ඉගෙනුම් ක්‍රියාවලිය කියන්නේ මොකද්ද? ඒ ගැන අපි යම් විස්තරයක් කරගමු. හොඳයි වරුණ, ඉතාමත්ම වැදගත් ප්‍රශ්නයක්කට තමයි ඔයා දැන් ඊළඟට අවතීර්ත වෙන්නේ. ඔබ මොකද ඔබ ශිෂ්‍යෙක් ලෙසින් හෙද විද්‍යාලයේ ඉඳෙද්දිත් ඉතින් ඇත්තටම ඔබ එක්ස්ට්‍රානියස් කැරක්ටර් එකක්. මම මේ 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 අතිශෝක්තියක් කියනවා නෙවෙයි. ඉතින් ඔබ එදත් අලුත් දේවල් කරා, රෝහල තුලදීත් අලුත් දේවල් කරා. මට මතකයි ඔබ රාගම රෝහලේ ඉන්නකොට ඒත් අලුත් දේවල් කරා, ආගමික කටයුතු කරා. ඉතින් ඔබ ඇත්තම හොඳ සුභග ශිෂ්‍යෙක්. අපි සිංහල භාෂාවෙන් කියනවා මම හරි කැමැත්තෙන් තමයි මේකට සහභාගී වුනේ. ඉගෙනුම් ක්‍රියාවලිය අපි මේකට කියනවා ටීචින් ලර්නින් ප්‍රොසෙස් එක, නැත්නම් ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය. මේ ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය කියන එක මං කියවා මේක නර්සින් ප්‍රොසෙස් එක හා සමානයි, එහෙම නැත්නම් ප්‍රොබ්ලම් සෝල්වින් ප්‍රොසෙස් එක හා සමානයි කියලා මං කිව්වා. කෙනෙකුට මේකේ මේකෙත් තියෙන්නේ මේ ටීචින් ලර්නින් ප්‍රොසෙස් එකේ තියෙන ස්ටෙප් හතරයි තියෙන්නේ. අපේ නර්සින් ප්‍රොසෙස් එකේ නයි ස්ටෙප් පහයිනේ. ඒකෙදි ටීචින් ලර්නින් ප්‍රොසෙස් එකේදී තියෙන්නේ ඇසෙස්මන්ට්, ප්ලෑනින්, ඉම්ප්ලිමෙන්ටේෂන් ඇන් ඉවලුවේෂන්. ඔන්න ඔය පියවර ඇන් පා. ඒ ඇසෙස්මන්ට් කියලා කියනකොට නර්ස් ඇසෙස් කරන්න ඕනේ ලර්නර්. ලර්න කියන්නේ රෝගියාව ඇසෙස් කරන්න ඕන. අර ඔබ කිව්වා වගේ එයා මොන තත්ත්වෙදින් එයා වේදනාවෙන් පෙළෙනවද? එයාගේ කුස පිරිලාද? එයාට වෙනත් ඇන්සයිටි එකක් තියෙනවද?
ඒ සියල්ල ඔබ තක්සේරු කළ යුතු වෙනවා. බොහෝ දේවල් තියෙනවා ලර්න් එක එක ගන්න. ඒ වගේම තියෙන භාවිතා කරන රිසෝසස් මොනවද? ශ්‍රව්‍ය දුස්ස මාධ්‍යයන් මොනවද? පරිසරය කොයි වගේද? ලබා දෙන්න තියෙන රෝගියාට এডুকেෂන් එක ලබා දෙන්න තියෙන කන්ටෙන්ට් එක මොන වගේද? ඔන්න ඔය හැම දෙයක් ගැනම තක්සේරු වෙදි කරන්න ඕන. ඒ තක්සේරු කරාට පස්සේ ඊළඟට ප්ලෑන් කරන්න ඕන. ප්ලෑන් කරනකොට ප්ලෑනින් වලදී තමයි what to teach මොනවද උගන්වන්න ඕනේ? How to teach කොහොමද ඒක උගන්වන්න ඕනේ? ඒ විදිහට තමයි ප්ලෑන් කරන්න ඕනේ. ඒ වගේම implementation and finally evaluation. Evaluation එකේදී nurse මොනවද බලාපොරොත්තු වෙන්නේ? ඒ දේ රෝගියා ඉගෙන ගත්තද කියලා බලන්න ඕනේ. Nurse කී තියෙනවා expected outcome එක. ඒ outcome එකට ළඟද? ඕක තමයි ඇත්තටම teaching learning process එක කියලා කියන්නේ. මේ teaching learning process එකේ ප්‍රධාන වශයෙන් approaches දෙකක් ගැන කතා වෙනවා. පළවෙනි approach එක තමයි teacher directed learning. ඒක ඔබ ඉස්සලා කිව්වා. අනික එක තමයි self directed learning. teacher directed learning, self directed learning. දැන් teacher තමයි අධ්‍යාපනය මෙහෙවන්නේ. learner directed learning වලදී learner තමයි. හැබැයි මේ health sector එකේ බැලුවහම ওই දෙකම තියෙනවා. nurse උගන්වන්න උත්සාහ කරනවා රෝගියත් යමක් ඇයි ඒකනේ රෝගිය හැම විටම ප්‍රශ්න අහන්නේ මම මිස් මෙහෙම කරාට කමන්නේ මෙහෙම කරාට කමන්නේ නැද්ද කියලා ප්‍රශ්න අහන්නේ ඒකනේ ওই දෙකම තියෙනවා self directed learning එකත් තියෙනවා ගොඩක් වෙලාට teacher directed learning වලදී teacher තමයි subject content එක මොකද්ද කියලා තීරණය කරන්නේ learner ගේ needs මොනවද කියලා teacher තමයි තීරණය කරන්නේ මෙතන teacher කියන්නේ nurse nurse තමයි තීරණය කරන්නේ මොනවද ලෙඩට දෙන්න ඕන මොනවද learning objectives මොනවද කියලා තීරණය කරන්නේ නර්ස් ඒ වගේම කන්ටෙන්ට් එක ඩිටර්මයින් කරන්නේ නර්ස් ඒ වගේම ඉවලුෂන් ප්‍රොසෙස් එක කරන්නේ නර්ස් ඒක තමයි ටීචර් ඩිරෙක්ටර් ඒ වගේ self directed learning ගත්තාම ඒක රෝගියාගේ පැත්තෙන් එන්නේ රෝගියාගේ පැත්තෙන් ගත්තාම එයා තමයි එයාගේ learning needs මොනවද කියලා identify කරගන්නේ එනිසා මේ දෙකම වැදගත් වෙනවා මොකද රෝගියාට දැනගන්න ඕන දේ නොවෙන්න පුළුවන් ඔබ උගන්වන්නේ. තව රෝගියා අහන ප්‍රශ්න වලටත් එනවා මේක එකින්ද දෙපැත්තට ගමන් කරන එක. ඒකයි මේ දෙකේ වැදගත්කම. ඒ වගේම එයා තමයි ඒක වගකීම දරාගන්නේ. ඒ වගේ ඉවලුවේටින් ප්‍රොසෙස් එක කරන්නේ රෝගියාමයි. මම මිස් ගෙන් ඒ දේ අහගත්තා හරි දැන් මම ඒ දේ දැනගත්තා. ඔන්න ඕක තමයි ඔතන තියෙන ප්‍රධාන වශයෙන්ම වෙනස අපි ඉගෙනගෙන තියෙන සමහරට මම මේක නිකන් මම මේ ගොඩාක් දීර්ඝ කතාවක් තමයි මම මේ ටික ටික කියන්නේ ඉතින් මේක ගොඩාක් කැටි කරගන්න ඕනේ අපි අහලා තියෙනවා පෙඩගොගි ඇන් ඇන්ඩ්‍රොගොගි කියලා පෙඩගොගි කියලා කියන්නේ ආර්ට් ඇන්ඩ් සයන්ස් ඔෆ් ටීචින් චිල්ඩ්‍රන් ඇන්ඩ්‍රොගොගි කියන්නේ ආර්ට් ඇන්ඩ් සයන්ස් ඔෆ් helping adult to learn කියන එක. එතකොට අපිට අර ඔබ ඇසූ ප්‍රශ්නේදී මේ pedagogy එකත් andragogy එකත් අපි දෙකම භාවිතා කරන්න වෙනවා. ඔබ අර කිව්වා වගේ pediatric ward එකේදී ගත්තාම pediatric ward එකේදී කුඩා ළමින්ට උගන්වන්න වෙනවා. ඒ වගේම school health program එකක් ගිහින් nurse කෙනෙක් කරනවා පොඩි ළමින්ට උගන්වන්න වෙනවා. community එකේ පෙරපාසලක ඒ වගේම ඇන්ඩ්‍රොගොගි ඇඩල්ට් ලර්නින් වලට ෆැසිලිටේට් කරනකොට ඒක කොහේ හරි වෙන්න රෝහලෙදි වෙන්න පුළුවන් කමියුනිටි එකේදී වෙන්න පුළුවන් ඕන තැනකදී මේක වෙන්න උනද ඒ මේ දෙක ගැනත් හොඳ අවබෝධයක් ඔබට තිබිය යුතුයි ඒ වගේම විදල්පෙත්තුමනේ දැන් ගොඩක් වෙලාවට මම අහලා තියෙන කියමනක් තියෙනවා අපේ ඇරිස්ටෝටල් දාර්ශනිකයා කියලා තියෙනවා අතීතයේ මේ ගුරුවරයා කියන චරිතය දෙමව්පියන්ට වඩා යම් විටක ගරු බුහුමක් ලබන්න ඕන කියලා. මොකද දෙමව්පියන් දරුවන්ට ලබා දෙනවා ජීවිතය. ඔව්. ගුරුවරුන් දරුවන්ට ලබා දෙන්නේ ජීවත් වීමේ කලාව. කලාව. එතකොට දරුවෙක් ඉපදුනාට පමණක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඔහු ජීවත් වෙන කලාව
රටට ලෝකයට වැඩදායි විය යුතු නිසා. ඉතින් එසේනම් කෙනෙකුට හිතෙන්නට පුළුවන් මේ ඉගැන්වීම කියන්නේ සරල දෙයක් මොනවා හරි දෙයක් කියලා දෙන එකක් කියලා නිකන් ඒක ලඝු කොට සලකන අවස්ථාව විදුවලපතිතුමනි අපි දැකලා තියෙනවා. ඔව්. ඒ වගේම ඉගැන්වීම කියන එක මාකටිං වෙන අවස්ථාවත් අපි වර්තමානයේ දැකලා තියෙනවා. ඇත්තටම ඉගැන්වීම කියන්නේ බාහිර දූර කාර්යයක්. ඔබතුමා විදුවලපතිවරයෙක්. මම කැමති මොකද්ද මේ ඉගැන්වීම කියන්නේ කියන එක ඔබතුමාගේ වචනෙම විස්තර කරගන්න. ඔව්. බොහොම හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම ඉගැන්වීම කියන එක ඇත්තටම ඒ ප්‍රශ්නේදී ඇත්තටම මොකක්ද ඉගෙන ගන්නවා කියන්නේ. ගොඩාක් ඩෙෆිනිෂන් තියෙනවා. ඉගෙනීම කියන එකට ගොඩාක් විවිධ නිර්වචන තියෙනවා. ඒකෙදි මා සිද්ගත් එක නිර්වචනයක් සිද්ගත් සහ ලෝකෙ ප්‍රචලිත නිර්වචනයක් මම කියන්නම්. ඒකෙදි කියනවා learning is permanently changing behavior brought about by experience කියලා. ඉගෙනීම කියන්නේ චර්යාවේ ඇතිවන්නා වූ ස්ථීර වූ වෙනස් වීමක්. සාපේක්ෂව ඇතිවන්නා වූ ස්ථිරසාර වෙනස් වීමක් ඵල පුරුද්දමගින්. ඒක තමයි මේ මෝගන් කියන මේ විද්‍යාඥයා තමයි අධ්‍යාපනඥයා කියලා දෙන්නේ. ඒක තමයි ඇත්තටම ඉගෙනීම කියන්නේ. ඒතර මේ ඉගෙනීම ගැන ඔබ ඇසූ නිසා මම කියන්නේ මේ ඉගෙනීම සම්බන්ධව ගොඩාක් තියරිස් තියෙනවා, න්‍යායන් තියෙනවා. මම මේ න්‍යායන් ගැන පොඩි හැඳින්වීමක් විතරක් කරන්නම්. ප්‍රධාන න්‍යායන් පහක් අපිට මෙහිදී සැලකිලිමත් වෙන්න වෙනවා. ඒ න්‍යායන් මොනවාද කියලා පළවෙනි එක තමයි චර්යාවාදී behaviorism. දෙවෙනි එක සම්භාව්‍ය ආරෝපණ න්‍යාය. ඒකට කියනවා theory of classical conditioning. තුන්වෙනි එක තමයි ප්‍රකාරක ආරෝපණ න්‍යාය. ඒකට කියනවා theory of afferent conditioning. ඊළඟට ශ්‍රේෂ්ඨ ප්‍රජානන න්‍යාය. ඒකට කියනවා theory of insightful nursing. Sorry. theory of insightful learning කියලා. ඊළඟ එක තමයි සමාජ ඉගෙනුම් න්‍යාය. theory of observational learning එහෙමත් නැත්නම් social learning theory. ඔය තිය මා කතා කළ ඔය theory සියල්ලම අරගෙන තමයි මේ අධ්‍යාපන විද්‍යාව පිළිබඳ මූලධර්ම සකස් කරලා තියෙන්නේ. ඒ නිසා ඔය හැම එකක් ගැනම ඉතාමත්ම සුළු වශයෙන් හරි අපේ නැන්සස්ලා දැනගන්න එක ඉතාම වටිනවා. එහෙනම් මම කියන්නම් behaviorism එහෙම නැත්නම් චර්යාවාදීන් මේ චර්යාවාදීන් කියන්නේ ඉගෙනීම චර්යාවේ වෙනස් වීමක් ලෙසින් තමයි ඒගොල්ලෝ හඳුන්වන්නේ. චර්යාවේ වෙනස් වීම. EL Thorndike කියන විද්‍යාඥයා මේ චර්යාවාදී න්‍යාය ඉදිරිපත් කළා තියෙනවා. ඒක අපි හැමෝටම වැදගත්. ඒකෙදි එයා කතා කරන්නේ ප්‍රබෝධක හා ප්‍රතිචාර අතර ඇතිවන සම්බන්ධතාවයේ ප්‍රතිඵලයක් ලෙසින් ඉගෙනීම සිද්ධ වෙනවා කියලා. ඒ නිසා මේකට ප්‍රබෝධක ප්‍රතිචාර න්‍යාය කියලත් කියනවා. මේකෙදි ඇත්තරම හරි රසවත් කතාවක් තියෙනවා මම කියන්නම් ඉතාම කෙටියෙන්. ඒකෙදි කියන්නේ මේ තෝන්ඩයි කරන්නේ ඉතාමත්ම කුසගිනි වූ කඩිසර තරුණ බළලුකු අරගෙන කූඩුවක් ඇතුළට දානවා. ඒ කූඩුවේ ඇතුලේ දාලා ලොක් කරලා එළියෙන් තියනවා මස් කුඩු ටික. මේ කුසගිනි වූ බළලා මේ කූඩුව ඇතුලේ ගොඩාක් දඟලනවා. දඟලනකොට අහම්බෙන් එයාට ඒක ඇතුලේ තියෙන එක්තරා ලීවරයක් පෑගෙනවා. මේ ලීවරේ පෑගෙනකොටම දොර ඇරෙනවා. පූසා එළියට පැනලා ගිහිල්ලා කෑම ටික කනවා. ඊට පස්සේ තොණ්ඩයි කරන්නේ ආයසරයක් මේ පූසාව අරන් ඇතුලට දානවා. ආයෙත් මෙයා දෙවෙනි පාර ඉස්සලා තරම් නගලන්නේ ඉක්මනටම ලීවරේ එයා හඳුනාගෙන තියෙනවා. ලීවරේ පාගනවා එළියට යනවා. තුන් හතර වතාවක් කරනකොට පූසා ඇතුලට දාන පමාව විතරයි ෂණයෙන් එයා එළියට යන්න ඉගෙන ගන්නවා. එයා ඉගෙනීම පිළිබඳව කර පරික්ෂණ ඒක තොණ්ඩයි. මේක ඊටත් සුප්‍රසිද්ධ පරික්ෂණය. එයා ඒකෙම තව දෙයක් කරනවා. එයා කුසගිනි වූ
වයසක ඔතෑණි බලලෙකු මේ කූඩුවට දාලා අර විදිහට වෙනස්. නමුත් මේ බලලා තුල ලොකු දැඟලිල්ලක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඌ කූඩුව ඇතුළට එලා නිගා ගන්නවා. ඌ එළියට යන්න වැඩි උත්සාහ කරන්නේත් නැහැ කැරකෙනවා. ඊට පස්සේ තෝන්ඩයික්ට කීප විටක්ම මේ ඒ බලලව මේ වයසක බලලව එළියට අරගෙන අර මස් කුඩු වල යාගේ සුවඳ කරවලා නැවත ඇතුළට දාන්න දෙනවා. එහෙම කරාට පස්සේ විතරක් දාලා ඉතාලම කලාතුරකින් ඌ එයා ලීවරේ පා ගන්න ගොඩාක් වෙලා ගියා. ඉතින් මේ පරීක්ෂණයෙන් ගොඩක් දේවල් පැහැදිලි වෙනවා. එකක් තමයි වයස ඉගෙනීම සඳහා දැන් කුඩා දරුවෙක්ගේ දැන් වයසක කෙනෙක්ගේ ඔබට මේක යොදා ගන්න වෙනවා. ඒ නිසා ඒ වයස ඒ කියන්නේ උනන්දුව අභ්‍යන්තරව තියෙන අභිප්‍රේරණය එයා ඇතුළ තියෙන ජවය ඔය හැම දෙයක්ම ඉගෙනීම සඳහා බලපානවා කියලා තෝන්ඩයික් ප්‍රකාශ කරලා තියෙනවා. ඇත්තටම ඒකම තව පර්යේෂණයක් කළා තියෙනවා සම්භාව්‍ය ආරෝපණ න්‍යාය කියලා අපි අයිවන් පැව්ලෝගේ පර්යේෂණය දානවා. අයිවන් පැව්ලෝගේ පර්යේෂණයේ සුප්‍රසිද්ධ පරීක්ෂණයක් ඔයාලට බලා ගන්න පුළුවන් මම විස්තර කරන්න යන්නේ නැහැ. එයා බල්ලෙක් ආශ්‍රිතව තමයි පර්යේෂණ කරලා තිබුණේ. එයා ඒකෙදි නියමයන් කීපයක් ඉදිරිපත් කරලා තියෙනවා මේ ඉගැන්වීමේ සම්බන්ධව. ඒ ටික අපිට වැදගත් මොකද ඒවා මූලධර්ම වලට අයත් වන නිසා. ඒකෙදි තෝන්ඩයික්ගේ මේ පර්යේෂණයෙන් එයා කියලා තියෙනවා ඉගෙනුම් ක්‍රියාවලිය සෑම විටම ප්‍රසන්න අවස්ථා හා සම්බන්ධ කරන්න කියලා. ඒ කියන්නේ අප්‍රසන්න දේවල් කියන්න එපා. එතකොට එයාට ඒ ඉගෙන ගන්න හිතෙන්නේ නැහැ. ඉතින් අපි මේක හෙදකමට යොදා ගන්නවා නම් හෙදියක් ලෙසින් ඔබ ඉගැන්වීම කරනවා නම් ගොඩක් වෙලාවට අපි කියනවා දැන් එක්සර්සයිස් ක අපි කියමුකෝ අපි උගන්වන්න යන්නේ එක්සර්සයිස් තෙරපි එකක් ගැන. එහෙමනොත් අපි කියන්න ඕනේ එක්සර්සයිස් තෙරපි එකක් කරලා ඒකෙන් ජීවිතේ ජයගත්ත මිනිහෙක් මිනිස්සෙක් ගැන කියනවා මිසක් එක්සර්සයිස් කරලා මියගිය රෝගියෙක් ගැන කියන එක ඒ වගේම තමයි අප්‍රසන්න පරිසරයක් තුල අර වරුණ කිව්වා වගේ දැන් රෝහලේ වාට්ටුව තුල ඇත්තටම ඉගෙන ගන්න තරම් ලොකු හොඳ වාතාවරණයක් නැහැ නේද ඉතින් එතන අපිට මොනවා හරි දෙයක් හදන්න පුළුවන් රෝහල තුල. අනේ මේ දේවල් මේ තොණ්ඩයික පරීක්ෂණෙන් ඒකත් නියමයක් මේකත් අධ්‍යාපන විද්‍යා මූලධර්මයක් හා සබැදි වෙනවා. ඔබට සමහරට ප්‍රශ්න පත්‍රෙත් මේ හා සබැදි ප්‍රශ්න තියෙන්නට පුළුවන්. ඒ වගේම තමයි ඉගෙන ගන්නා ඉලක්කය කරා ළඟා වීමට කුඩා වැඩ කොටස් වලට ඒක බෙදන්න ඕනේ. බෙදලා තමයි අපි උගන්වන්නේ. දැන් උදාහරණයක් විදියට අපි ස්මෝකින් සෙසේෂන් ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. රෝගීන් පිරිසක් දුම්පානය කරන රෝගීන් පිරිසක් අරගෙන ඒගොල්ලන්ට ස්මෝකින් නතර කරන්න කියනවා. නැත්නම් ඇල්කොහොල් නතර කරන්න කියනවා. එහෙම කරොත් එහෙම ඒගොල්ලොන්ට එකපාරටම ඒගොල්ලෝ ඒ এডুকেෂන් එක ගත්තට ඒ දේ කරන්නේ නැහැ. ස්ටෙප් බයි ස්ටෙප් පියවරෙන් පියවර තමයි ඉගෙන ගන්න. ඒ වගේම ගැඹුරු මූලධර්ම දේවල් උගන්වනකොට අපි ටිකක් හොඳටයි උගන්වන්න ඕනේ. අපිට ඒ තෝන ඇත්තම අයිවන් පැව්ලෝගේකෙන් අපිට ගන්න තියෙන්නේ ඔය කතා. ඊළඟට ස්කින කියන විද්‍යාඥයා පරවියක ආශ්‍රිතව පරීක්ෂණ කරලා තමයි එයා ඔපරන් කන්ඩිෂනින් ගැන කියලා තියෙන්නේ. ඒකෙදී එයා කරන්නේ පරවියා දක්වන එක්තරා හැසිරීමක් හේතු කොටගෙන ඔහුට පරවියාට ලැබෙනවා ආහාර ටිකක්. දැන් උදාහරණයක් විදිහට පරවියා පෙට්ටියක් ඇතුළට දානවා. ඒකට ස්කින බොක්ස් කියලා කියන්නේ. මේ ස්කින බොක්ස් එක ඇතුළට පරවියා දැම්මට පස්සේ පරවියා අහඹු ලෙස එක්තරා කාසියක් වගේ තියෙන පෙත්තක් මත කොටනවා. කොටනකොට වියට ටිකක් ලැබෙන්න පටන් ගන්නවා. එතකොට එයාගේ ප්‍රකාරකය තමයි එයා කරන ක්‍රියාව තමයි අර තැටිය මතට කොටන එක. ඒකට ලැබෙන ප්‍රතිඵලය තමයි වියට ටික. එතන ආහාර ලැබෙනවා. ඒ ආහාර ලැබුණට පස්සේ එයා නැවත නැවත ඒකට කොටන්න පටන් ගන්නවා. ඒ කොටන්න පටන් ගන්න පටන් ගන්න නැවත නැවත එයාට ආහාරත් ලැබෙනවා. ඒ නිසා ඔහු ඉගෙන ගන්නවා ඒ හැසිරීම දිගටම කරන්න. ඒ තුලින් එතකොට මේ එයාට ලැබෙන මේ වියට ටික මෙයා ස්කින හඳුන්වනවා උපස්තම්බණයක් කියලා. අපි ඒකට ඉංග්‍රීසියෙන් කියන්නේ රීඉන්ෆෝස්මන්ට් එකක් කියලා. රීඉන්ෆෝස්මන්ට්.
එතකොට මේ පරේෂණවලදී අනිකුත් පරේෂණවලදී කතා වෙනවා මේ රීඉන්ෆෝස්මන්ට් කියන එක දෙයාකාරයක රීඉන්ෆෝස්මන්ට් තියෙනවා එකක් තමයි ධනාත්මක ඒවා ඒවට අපි කියනවා පොසිටිව් රීඉන්ෆෝස්මන්ට් එහෙමත් නැත්නම් ප්‍රතිජනනාත්මක උපස්තම්භන කියලා තවත් තියෙනවා නෙගටිව් රීඉන්ෆෝස්මන්ට් එහෙමත් නැත්නම් ඒවට කියනවා ප්‍රතිෂේධාත්මක උපස්තම්භන මේ උපස්තම්භන කියන එක හොඳට මතක තියාගන්න මේක රිවෝඩ් එකක් වෙන්න පුළුවන් මේක පනිෂ්මන්ට් එකක් වෙන්න පුළුවන් මේක මොනහරි හැසිරීමක් නතර කරන්න දෙන කුඩා විදුලි සරවැදීමක් වෙන්න පුළුවන් ඒ වගේ දේවල් අපි මේ හෙල්ත් එකේදී යොදා ගන්න ඕබ දන්නවා ඒ ඔය නෙගටිව් රීඉන්ෆෝස්මන්ට් කියලා කියන්නේ ඒවා ඊළඟට කතා කරනවා ශේෂ්ත්‍ර ප්‍රජානන න්‍යාය මේ න්‍යාය ඉදිරිපත් කරපු ප්‍රධාන විද්‍යාඥයෝ දෙන්නෙක් ඉන්නවා එකක් තමයි ටොල්මන් කියලා විද්‍යාඥයෙක් අනික විද්‍යාඥයෝ තමයි ගෙස්ටෝල්ට් වාදීන් කියලා කියන්නේ දැන් ටොල්මන්ගේ පරීක්ෂණයවත් මම ගෙස්ටෝල් වාදීගේ පරීක්ෂණයවත් විස්තර කරන්න යන්නේ නැහැ අපිට යන්න ඕන දැන් අධ්‍යාපන විද්‍යා මූලධර්ම වලට එතෙන්ද ප්‍රවේශ වීමක් තමයි අපි මෙතනදී ගන්නෙ එතකොට වරුණ මේ මෙහෙම දෙයක් වෙනවා මේගොල්ලෝ මේ ශේෂ්ත්‍ර ප්‍රජානන මූලධර්මවාදීන් මේගොල්ලෝ කියනවා නව කරුණු ඉගෙනීමේදී ආරෝපිත ප්‍රතිචාර වලින් පමණක් මේ ඉගෙනීම කියන ක්‍රියාවලිය සිදු වෙන්නේ නැහැ කියලා තමයි අල තර්ක කරන්නේ. ඒගොල්ලෝ කියන්නේ ඊටත් වැඩිය සංකීර්ණ මොළය අභ්‍යන්තරයේ සිද්ධ වෙන ක්‍රියාවලියක් ලෙසින් තමයි ඒගොල්ලෝ ඉගෙනීම හඳුන්වන්නේ. ඒගොල්ලෝ කියනවා නව කරුණු ඉගෙනීමේදී කිසියම් වස්තුවක් පුද්ගලයා සංජානනය කරන අන්දම අපි perception සංජානනය කරන අන්දම ඒ වගේම තොරතුරු ගොනු කිරීම ඒ වගේම මනසෙහි යම් යම් ප්‍රජානනයන් ගොඩනගා ගන්න ආකාරය අනුව ඉගෙනීම සිද්ධ වෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ මෙහිදී ගෙස්ටෝල්ට් වාදීන්ගේ න්‍යාය ඉතාමත්ම ප්‍රචලිත ලෝකයේ අදටත් ඉගෙනීම සඳහා ඕනම ඉගෙනීම් තැනක ඉගෙන ගන්න මේක මේ තාමත් භාවිතා කරනවා ගෙස්ටෝල්ට් වාදීන්ගේ සංජානනය පිළිබඳ න්‍යාය එතනදී ඉතාමත්ම වැදගත් වෙනවා මම ඒක ඔයාලට මෙතනින් ප්‍රසන්ටේෂන් එකක් විදිහට අපි පොඩ්ඩක් ඒක දාමු ඔයාලට මේ පළවෙනි රූපේ ඔයාලට බලා ගන්න පුළුවන් figure and ground කියලා. මේක රූප පිටුතල එයයි කියලා මේකේ බැලුවාම ඔයාලට පේනවා රූපෙකුත් එහි පසුබිමකුත් පේනවා මේ අනුව සංජානනය කරන දේ අනුව මේක වෙනස් වෙනවා. දැන් මේ රූප සටහන බලන්න මේකත් figure and ground background. එකපාරට බැලුව බැලමුට බල්ල දෙන්නෙකුත් පේනවා. ඒ අතරින් වෙනත් රූපයකුත් background එකේ ඔයාලට පේනවා ඇති. දැන් මේ බලන්න ඊළඟ එක මේ group එකක් විදියට කාට හරි වැළුවොත් මෙතන කතර සහ කොටු පේනවා මේ විවිධ විදියට මේ දේවල් මේ group අනුවත් අපේ මනස සංජානනය කරන විදිය වෙනස් මේ gestalt වාදීන් තමයි මේවා කියලා තියෙන්නේ මේ group තවත් group එකක් සමහරවිට t අකුරක් විදියට පේනවා සමහරවිට බිංදු විදියට පේනවා මේ proximity කියන මූලධර්මයේ gestalt වාදීන් ඉදිරිපත් කරන්නේ ඊළඟට proximity to similarity සමාන දේවල් මේ පුද්ගලය මේවා එක එක දේවල් දකින විදිය වෙනස් වෙනවා අකණ්ඩතාවය අනුව ඒකනේ closer මේ වගේ මූලධර්ම ඔබ මේවා දැනගත යුතු නෑ නමුත් මේ වගේ දේවල් තියෙනවා කියලා දැන ගැනීම ඉතාමත්ම level and shaping ඔය වගේ surrounding මේ වගේ දේවල් අපිට
බලාගන්න පුළුවන් මෙන්න මේක තමයි ගෙස්ටෝල්ට් වාදී න්‍යාය නේ අතරම ගෙස්ටෝල්ට් වාදීන්ගේ මේ න්‍යාය හෙද අධ්‍යාපනෙත් යොදා ගන්නවා ඒක තමයි අපි මොන හරි ප්‍රොසීඩි එකක් කරනකොට ඉස්සරලාම ඔයාලට අපි පෙන්නන්නේ සමස්තයම පෙන්නනවා ඒ කියන්නේ අපි ඉන්ජෙක්ෂන් එකක් කරන හැටි ශිෂ්‍යයාට ඩිමොන්ස්ට්‍රේෂන් රූම් එකේදී උගන්වනකොට අපි ඉස්සරලාම පෙන්නන්නේ සියල්ලම සකස් කළ ට්‍රොලි එක ඒ ට්‍රොලි එක අංග සම්පූර්ණ ඒකේ අවශ්‍ය සියලුම උපකරණ තියෙනවා ඒකේ සියලුම දේවල් තියෙනවා ඒක තමයි අරගෙන ඔයාලා ඩිමොන්ස්ට්‍රේෂන් එක කරනකොට හෙද විද්‍යාලයේදී ඔයාලගේ ටීචර් ඔයාලට ගෙනල්ලා පෙන්වන්නේ නැති මේක තමයි ඉන්ජෙක්ෂන් ට්‍රොලි එක කියලා ශිෂ්‍යෝ සමස්තේ ඉස්සල්ලා දකිනවා ඉන්පස්සේ එකින එක ගැන පෙන්වනවා ඊට පස්සේ අපි රූප සටහනක් ඇඳලා පෙන්වනකොට බෝඩ් එකේ අපි කකුලක නියපොත්තක හරි කකුලක හරි ආබාධයක් පෙන්වනවා නම් අපි ඉස්සරලා මිනිස්සෙක් ඇඳලා පෙන්වනවා ඊට පස්සේ එතනින් කකුල වෙන් කර ගන්නවා කකුලේ නියපොත්තේ ආබාධින් ළඟට නියපොත්ත ගන්න. කියන්නේ මේ ගෙස්ටෝල්ට් වාදින් හැම වෙලාවෙම කියන්නේ මේ උගන්වනකොට ඉස්සලා සමස්තය පෙන්නලා ඉන්පස්සේ අණු කොටස් පෙන්වන්නද නැත්නම් සංජානනය කියන එක මේ මොළයේ ඇතුලේ සිදු වන අභ්‍යන්තර ක්‍රියාවලිය කියන එක හරියට වෙන්නේ නෑ කියන එක ඒගොල්ලෝ තව නීති ටිකක් මේ এডুকেෂන් සයිකොලොජි වලට එකතු කරනවා ඉතින් ගෙස්ටෝල්ට් වාදින්ට අනුව මෙන්න මේවා ටික තමයි ඒගොල්ලෝ ඉදිරිපත් කරලා තියෙන කොටස් ටික න්‍යායන් ටික මූලධර්ම ටික වයසට සරිලන සරල ඉගැන්වීම් කරන්න සමහර විට වැඩි හිටියාට කුඩා දරුවාට තරම් ග්‍රහණය කර ගැනීමේ හැකියාවක් නැහැ තරුණ කණ්ඩායමකට තරම් වයසක කෙනෙකුට ග්‍රහණය කර ගැනීමේ හැකියාවක් නැහැ ඒ නිසා ඒ පුද්ගලයානු බද්ධව ඒගොල්ලන්ට අදාළව සරල ලෙසින් එයාලට ගැළපෙන ලෙසින් ඉගැන්වීම් කරන්න ඒ එක කාරණා හැම විටම ශ්‍රව්‍ය දුස්ස උපකරණ භාවිතා කරන්න ඒකත් ඉතාමත් වැදගත් තුන්වෙනි කාරණාව තමයි මා ඉස්සලා කිව්වා වගේ පළමුව සමස්ත අදහස ඉදිරිපත් කරලා අනතුරුව කොටස් තේරුම් කරන්න ඊළඟට කෙටි සටහන් ලෙසින් තමයි අධ්‍යාපනය දෙන්න ඕන ඒ වගේම තමයි පන්ති කාමරේ ප්‍රසන්න වාතාවරණයක් තියෙන්න ඕන ඒ වගේම තමයි පුද්ගලයන්ගේ සිත් තුළ මතුවන ප්‍රශ්න අහන්න අවස්ථා ගොඩක් දෙන්න. ප්‍රශ්න අහනකොට රෝගියෙක් ප්‍රශ්නයක් ඇහුවොත් ඒක යටපත් කරන්න එපා ඒකට එයාට සරිලන උත්තරයක් දෙන්න. ඒ වගේම තමයි ටික හොඳට හිමින් උගන්වන්න. ටික හොඳට හිමින් උගන්වන්න. ගෙස්ටෝල්ට් වාදින්ට අනුව තමයි ඕක වෙන්නේ. ඒ වගේම ගෙස්ටෝල්ට් වාදීන් තව කතා කරලා තිනවා අභිප්‍රේරණය පිළිබඳවත් අභිප්‍රේරණය කියන්නේ යම් කිසි පුද්ගලිකුගේ අභ්‍යන්තරයේ ඇතිවන්නා වූ දෙයක් ඊළඟ න්‍යාය ඉදිරිපත් කළා තියෙන සමාජීගනුම් න්‍යායදී වෙන්නේ මේ කතා කරන්නේ ඇල්බර්ට් බන්දුරා ඔයාලට මතක ඇති හෙද විදුහලෙත් අපි ඔයාලට උගන්වලා තියෙනවා ඒ ඇල්බර්ට් බන්දුරා කියන්නේ එයා කියනවා මිනිස්සු ඉගෙන ගන්නේ සමාජය තුලින් කියලා. සමාජයේ හැසිරීම තුලින් ගොඩක් වෙලාවට අනික් අයව අනුකරණය කරනවා. ඒ තුලින් තමයි ඉගෙන ගන්න කියලා ඇල්බර්ට් බන්දුරා කියනවා. මම ගොඩක් විස්තර කරන්න යන්නේ නැහැ එයාලගේ න්‍යායන් පිළිබඳව. එයාගේ න්‍යායයට අනුව අපි කොහොමද මේක ටීචින් ලර්නින් ප්‍රොසෙස් එකට යොදා ගන්න කියලා බලන්න තවත් මූලධර්ම ටිකක් එතනිනුත් එකතු වෙලා තියෙනවා. අන්නේ එකතු වෙච්ච දේවල් තමයි පළවෙනි මේ ඇල්බර්ට් බන්දුරාගේ මේ සමාජ ඉගෙනුම් න්‍යායට අනුව අපි රෝගීන්ට උගන්වන විටදී රෝගීන් විසින් උගත යුතුයයි සිතන චර්යා රටා සහිත ආකෘති ගොඩනගන්න කියලා කියනවා. ඒ කියන්නේ ඔබට කියන්න පුළුවන් අපි කියමුකෝ න්‍යුමෝනියාව තියෙන ලෙඩෙක් හිටියා උදාහරණයක් විදිහට ගත්තාම මේ ලෙඩා මෙන්න මේ විදිහට එයා ජීවිතේ දිගටම පවත්වාගෙන ආවා. එයා හැම මාසෙම නෝර්දාම් ක්ලිනික් එකට ආවා. එයා හැම මාසෙම අවශ්‍ය බෙහෙත් ටික නිය විදිහට පාවිච්චි කරා. එයා අපි එපා කියන ආහාර වලින් වැළකුණා.
එයා ගෙදර පිරිසිදුතාවය රැකගත්තා. එයා එයාගේ ගෙදර තියෙන net එකේ පිරිසිදුතාවය රැකගත්ත කොට දූවිලි වලින් තොරගත්ත පරිසරය මේවා කරගත්ත. අවුරුද්දක් ගියාට පස්සේ එයාගේ අර නියුමෝනියාව නිසා ආපු මේ ඇස්මැටික් ගතිය නැති වෙලා ගියා. අන්න ඔබ ආකෘතියක් ගොඩනගලා ඉගෙනුවා. එහෙම කරපුවාම මේ ඔබෙන් ඉගෙන ගන්න රෝගීනුත් ඒ විදිහට ක්‍රියා කරන්න බලනවා. ඒක තමයි ඒ ඇල්බර්ට් බන්දුරාගේ දේ අපි යොදා ගන්නකොට සමාජයේ ගෙනුම් න්‍යායේ යොදා ගන්නකොට එයාගේ. දෙවෙනි කාරණාව තමයි ගොඩක් වෙලාවට සම කණ්ඩායම් තුලින් ඉගෙනීමට අවස්ථා හදන්නේ. දැන් අපි හෙද විදුහල තුලදී ඔබට බාර දෙනවා වාට්ටුවට ගිහිල්ලා එක්කෙනෙක් අනික් අය ඉස්සරහා ප්‍රොසීඩියක කරලා පෙන්නන්න. පෙන්නලා ඒකේ ගුණ දොස් විචන. මේකට අපි කියනවා පියර් ලර්නින් කියලා. මේ පියර් ලර්නින් කියන එක ලෝකේ තියෙන තමත් ප්‍රචලිත කාරණාවක්. අනික් අයගෙන් ඉගෙන ගන්න එක සම කණ්ඩායම් තුල. රෝගීන්ට රෝගීන්ගෙන් ඉගෙන ගන්න අසන්න හැබැයි වැරදි පණිවිඩ යන්න දෙන්න බෑ. ඒ නිසානේ අපි හෙල්ත් এডুকেෂන් කරන හෙල්ත් এডুকেෂන් සෙෂන් එකක් ගත්තොත් අපි උදාහරණයක් විදිහට අපි කියමුකෝ නී රිප්ලේස්මන්ට් කරන්න ඉන්න පේෂන්ලගේ ප්‍රී এডুকেෂන් සෙෂන් එකක් කරනවා ඔබ රෝවල තුලදී. රෝගීන් 10 දිනක් ගෙන්නනවා. හැබැයි නී රිප්ලේස්මන්ට් කරලා දැන් හොඳ වෙලා හොඳට ඇවිදින පේෂන් කෙනෙකුත් එතෙන්ට ගෙන්න ගන්නවා. ගෙන්නගෙන අර උගන්නන ගමන් අර හොඳ වෙච්ච රෝගියාගෙනුත් ප්‍රශ්න අහලා දැන් මෙයා මේ විදිහට යවනවා. ඔබ කොහොමද මෙහෙම වෙන්න ක්‍රියා කරේ? කියලා එයාගෙන් ප්‍රශ්න අහලා අරගොල්ලන්ට ඩිස්කස් කරන්න දෙනවා. ඒක තමයි පියර් ලර්නින් කියලා කියන්නේ. අපිට යොදා ගන්න පුළුවන්. මේක ඉතාමත්ම වැදගත්. ඒක most accepted ක්‍රමයක්. රෝගීන් ගොඩක් කැමති තවත් හොඳ වුණු රෝගියෙක්ගෙන් මේ තොරතුරු ගන්න. සමහරට ඒක ඔබ කියනවට වැඩිය එයා පිළිගන්න පුළුවන්. ඒ වගේම තමයි හැම වෙලාවෙම යහපත් වැඩවලින් යහපත් ප්‍රතිචාර ලැබෙන බව කියන්න ඕනේ. විශේෂයෙන් ඒකෙදී වෙනට අපි ෆිසිකල් ඉනැක්ටිවිටි එක ගැන කතා කරන එකක් කියන්නකෝ. අපි කියනවා මේ අපි උගන්වනවා ඕවර්වෙයිට් ඔබේසිටි තියෙන ගෲප් එකක් ගන්න ඩයට් තෙරපි එක. එහෙම උගන්වනකොට ඩයට් තෙරපි එක ගැන උගන්වනකොට ඒගොල්ලන්ට අපි කියනවා මේ විදිහට ඩයට් තෙරපි එක කරපු අයගේ පින්තූර ටිකක් දාලා පෙන්වනවා. දැන් මෙයාලා මේ තත්ත්වයේ ඉන්නවා. ඔයාලටත් මේකට එන්න පුළුවන්. මෙන්න මේ විදිහට යහපත්ව එයා ඒ කරපු නිසා එයාට මේ දේ ලැබෙනවා කියලා. ඒ වගේම තමයි තවත් කාරණාවක් තියෙනවා. ගුරුවරයා සමාජයෙන් මම අවසන් එක මූලධර්මයේ කියන්නේ ගුරුවරයා සෑම ගුරුවරයා කියන්නේ එහෙම නැහැ හෙදිය හැම වෙලාවෙම එයා රෝල් මොඩල් එකක් ලෙසින් පේනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් කිලෝ 75ක් 80ක් විතර බර නර්ස් කෙනෙක් ගිහින් এডুকেෂන් සෙෂන් එකක් කරනවා ඩයට් තෙරපි ගැන. රෝගීන් පිළිගනීද? මේ මිසීටත් මේ බර අඩු කරගන්න බැරුව දඟලනකොට එයා කොහොමද අපේ බර අඩු කරන්නේ නේද වරුණ? එහෙම නැත්නම් කෙට්ටු කෙසඟ නර්ස් කෙනෙක් ගිහින් පෘෂ්ටිමත් ශරීරයක් පවත් ගන්න කොහොමද කියලා උගන්වනවා. ප්‍රායෝගික නැහැනේ. එතකොට ඒ අභිප්‍රේරණය ඇති කරන්න නම් හෙදිය හැම වෙලාවම උගන්වන පාඩම උනන්දු කරවන සුළු රසවත් ලෙසින් උගන්වන්න ඕනේ. එහෙම නැත්නම් අපිට ඇත්තටම ඉගෙන ගන්න බෑ. ඒ වගේම ඒ උගන්වන තැන ටිකක් හරි ඇතරම් වරුණ කිව්වා මෙහෙමයි ඒ පරිසරය අපිට සුදුසු නෑ. ඇත්තටම මමත් දන්නවා. ඉතින් මමත් කොහොමද නේ අවුරුදු 13ක් විතර රෝහලේ හිටියා. තවත් අපි රෝහලේ ඉන්නේ. ඉතින් ඒනකොට සුදුසු නෑ. නමුත් මොනෑම් ආකාරයන් ප්‍රසන්න පරිසරයක් ඔබට හදන්න පුළුවන්. බැරි නෑ. ඔබ තමයි වාට්ටුව ඒ දේවල් කරන්නේ කරන්න ඕනේ. ඒ වගේම තමයි අසමාර්ථතා මිනිස්සුන්ගේ අසමාර්ථතා ඉස්මතු කරනවා වෙනුවට එයාලගේ ගොඩාක් යම් කිසි දෙයක් ඉගෙන ගන්න බැරි කෙනෙකුට එයාගේ අසමත් බව කියන්නේ නැතුව එයා එක වැරදි වෙලා හරි අමාරුවෙන් හරි සමර්ථතාවයක් පෙන්වන වෙලාවේදී අන්න ඒක තමයි උලුප්පලා එයාට ඇප්‍රීෂিয়েට් කරන්න ඕනේ ප්‍රශංසා කරන්න. ඒ තුලිනුත් ඉගෙනීම වෙනවා.
එකත් අභිප්‍රේරණයේ තින මූල ධර්මයක්. ඒ වගේම තමයි හැම වෙලාවෙම රෝගීන්ගේ දක්ෂතාවත් එළිදැක්වීමට ඔබ ඉගැන්වීමේදී ඒ ටික ඔබ අවස්ථාව දෙන්න ඕනේ ගෙනුම් සෙෂන් එකක් කරලා. හොඳයි, එහෙමනම් අධ්‍යාපන විද්‍යා මූලධර්ම සහ ඉගැන්වීම පිළිබඳ න්‍යායන් කීපයක් අපි ඉගෙන ගත්තා. මෙහි අන්තර්ගත කරුණු ප්‍රායෝගිකව කොතරම් දුරට අපි යොදා ගන්නවාද කියන ගැටලුව තමයි වර්තමානයේ ගොඩක් වෙලාවට පවතින්නේ. විශේෂයෙන්ම ගත්තොත් දැන් හෙදියක් ගත්තොත් විදුහල්පතිතුමනේ ගොඩක් වෙලාවට මේ හෙද අධ්‍යාපන මූලධර්ම කොතරම් මේ හෙල්ත් එඩියුකේෂන් වලට යොදා ගනිමින් රෝගියා දැනුවත් කිරීමට වැදගත්ද කියන කාරණාව ගැන ඔබව මම පොඩ්ඩක් දැනුවත් කරන්නම්. විශේෂයෙන්ම අපි දන්නවා සමහර ශල්‍යකර්ම වලට ප්‍රථම විදුහල්පතිතුමනි රෝගියාගේ අවබෝධිත කැමැත්ත ගන්න සිද්ධ වෙනවා. මෙන්න මේ වෙලාවේ සමහර අවස්ථාවල විශේෂඥ වෛද්‍යවරුන් ඒ වගේම වෛද්‍යවරුන් රෝගියාව දැනුවත් කරනවා. සමහර අවස්ථාවන් එනවා අදාළ කාර්යබහුල අවස්ථා මත හෙදියට රෝගියාව දැනුවත් කිරීමට. මෙහිදී රෝගියාට වැටහෙන ආකාරයට විශේෂම රෝගියාට තේරුම් ගත හැකි ආකාරයට සරල සුගම වචනය භාවිතා කරලා රෝගියාට මේක අවබෝධ කරවීම නැත්නම් ඉගැන්වීම ඇත්තරම හෙදිය කළ යුතු අභියෝගාත්මක කාර්යයක්. මෙහිදී අධ්‍යාපන විද්‍යා මූලධර්ම අපි විදුහල්පතිතුමා පැවසු ආකාරයට යොදා ගැනීම ඉතාමත්ම කාලෝචිතයි. ඒත් එක්කම ගොඩක් වෙලාවට දැන් වර්තමානයේ දියුණු විදුහල්පතිතුමනි දැන් ගොඩක් වෙලාවට රෝගීන් අපි දැකලා තියෙනවා මේ WhatsApp group හදාගෙන ඉන්නවා විදුහල්පතිතුමා රෝහල තුල සහ අපි ගත්තොත් දැන් දියවැඩියාවෙන් පිළෙන රෝගීන් දියවැඩියා රෝගීන්ගේ WhatsApp එකක් group එකක් හදාගෙන. ඒ වගේම කොලොස්ටොමි දාපු රෝගීන් කොලොස්ටොමි බෑග් තියෙන රෝගීන්ගේ WhatsApp සමාජ group එක හදාගෙන ඉන්නවා. ඒ වගේම තව සමහර අවස්ථාවල කැන්සර් තියෙන රෝගීන් ඒගොල්ලන්ගේ WhatsApp group එක හදාගෙන ඉන්නවා. මේ හදාගෙන ඉන්න WhatsApp group එකට යම් රෝගියෙකුට හෙදියක් යම් පණිවිඩයක් දුන්නොත් ඉගැන්වීමක් කළොත් ඔහු කෙලින් මේක ඔහුගේ භාෂාවෙන් සමාජගත කරනවා. මෙන්න මේ අවස්ථාව රෝගියා හෙදිය උගන්වන දේ කොච්චර දුරට පැහැදිලිව අවබෝධ කරගත්තාද කියන කාරණය ගොඩාක් වැදගත් මේ පණිවිඩය සමාජගත වීමේදී. එසේනම් මම කැමතියි ඔබතුමාගෙන් දැනගන්නට මේ ඉගෙනගත්ත අධ්‍යාපන විද්‍යා මූලධර්ම හෙල්ත් ටීචින් වලට සෞඛ්‍ය අධ්‍යාපනයට කොහොමද සජීවීව සම්බන්ධීකරණය කරන්න විදුහල්පතිතුමනි? ඇතරම ගොඩක් ස්තුතියි වරුණ. ඇතරම මම මේ රෝගීන් අතර ඔය වගේ සම්බන්ධතාවය දැන් අපි ඇතරම මං වැඩ කරන කාලේ නම් මම දැක්ක රෝහලේ දැන් අල්ලපු ඇඳේ රෝගියාගෙන් වාට්ටුවේ හිටපු ලෙඩ්ඩුන්ගෙන් යම් යම් රෝගීන් නිගන ගැනීම කරලා තියෙනවා. බෝඩ් එකන්නේ සර් ගොඩක් කරලා තියෙනවා. ඔව්. දැන් ඇතරම මට හරි සතුටුයි කරුණ. ඇතරම මම ෆස්ට් ටයිම් තමයි මේක දැනගත්තේ. මේ රෝගීන් මේ WhatsApp group වගේ දේවල් හදාගෙන ඇතරම මේක හරි හොඳ ප්‍රවණතාවයක්. ඒකන සමහර අවස්ථාවල කියනවා මම දැන් කොලෙස්ටරෝල් බෑග් එකක් දාපු රෝගියෙක් කියනවා මම රාමු කෑවට කමක් නැද්ද? ඒකට අනිත් රෝගියා කියනවා නෑ නෑ ඒක හොඳ නෑ ඒක ගෑස් හැදෙනවා මෙහෙමයි මිස් කියලා දුන්නේ කියලා කියනවා. ඒක හරිම වැදගත් එක. ඉතින් ඇත්තටම ඔයාලට ගොඩක් ස්තුතියි ඔබ නිතරම රෝහලේ ගැවසෙන රෝගීන් එක්ක සක්‍රියව සින්දායක වෙන පුද්ගලෙක් විදියට මට දැනගන්න ලැබුණ ගැන මම ගොඩක් සතුටු වෙනවා. ඇත්තටම වරුණ හෙල්ත් ටීචින් කියන එක හරි ලොකු වාස්ට් ඒරියා එකක්. නමුත් හරිම සරලයි. මොකද ස්කෝල් එකදී අපි උගන්නනකොට නම් ළමයි දගකාරකමට ඉගෙන ගන්නෙත් නැහැ. සමහර අය ඉගෙනීම එපා වෙලා ඉන්නවා. නමුත් දැන් ඔබ උගන්නන්න යන ශාස්ත්‍රයේ ඉන්න අය රෝගීන් ඉගලීමට බොහෝ කැමැත්තක් දක්වනවා. දැන් අර මම මුලදී කිව්වනේ self directed learning කියලා. දැන් ඔය රෝගීන් තුල දැන් ඔබ කියපු ඔය WhatsApp group වල තියෙන ලෙඩ්ඩුන්ගෙත් තියෙන self directed learning. ඒ වගේම රෝහල තුල ඉන්න රෝගීන් දැන් ඩයබටික් කියලා ඉස්සලම හඳුනගන්න ලෙඩා තුල ඩයබටික් ගැන ඉඳගන්න පුදුමාකාර ආසාවක් තියෙනවා. ඒ ආසාව එක self directed learning එකක්. ඒක teacher centered learning නේද? teacher directed එකටත් වැඩිය self directed එකක් තියෙනවා. ඉතින් ඒ දෙකම මේ මික්ස් යන අවස්ථාවක් තමයි ඔබ පැහැදිලි කරේ. ඉතින් හෙල්ත් ටීචින් වලදී රෝගියා හරි කැමැත්තෙන් ඉන්න දැනගන්න. ඒ නිසා
ටීචින් පර්සනල් ලා විදියට නර්ස් ගොඩක් දේවල් තීරණය කරන්න ඕනේ මොනවද අපි උගන්වන්නේ ඒ පිළිබඳ. ඒ පිළිබඳව මම ඉතා කෙටියෙන් ටිකක් කතා කරන්නම්. මම මේ වගේ සැසිය අවසානයේදී ඔබට තව මූලධර්ම ටිකක් දානවා. මේ මං කතා මෙතුවක් මෙතෙක් කතා කරපු ටිකත් ඉදිරියට කතා කරන ටිකත් එම මූලධර්ම අවබෝධ කර ගැනීම සඳහා ඔබට විශේෂයෙන් මේ ප්‍රයෝජනවත් වෙනවා. නැත්තම් මේ මූලධර්ම ඔබට අවබෝධ කරගන්න බෑ. ඒවා මොනවද කියලා තේරෙන්නෙත් නෑ ඔබට. ඔය අධ්‍යාපන විද්‍යා මූලධර්ම. ඒ නිසා තමයි මම මෙච්චර දීර්ඝව කතා කරේ. ඇත්තටම ඒකෙදි පළවෙනි කාරණාව තමයි හෙල්ත් ප්‍රොෆෙෂනල් ඩිසයිඩ් වට් ද බෙස්ට් ෆෝ ද ක්ලයන්ට්. හෙල්ත් ප්‍රොෆෙෂනල්ස් තමයි තීරණය කරන්නේ ලෙඩාට වඩා වැදගත් වෙන දේ මොනවද කියලා. රෝගියා නෙවෙයි. හැබැයි රෝගියා තීරණය කරනවා. එයාලගේ තියෙන ප්‍රශ්න අහනවා. හැබැයි හෙල්ත් කෙයාර් ප්‍රොෆෙෂනල්ස් තමයි ඒක ප්‍රධාන වශයෙන් ඒක එක්තරා එක මූලධර්මයක් කියලා කිව්වත් ප්‍රශ්නෙකුත් නැහැ. ඒ වගේම තමයි මේ හෙල්ත් ටීචින් වලදී රෝගියාට ලොකු වගකීමක් දරන්න බෑ. එයා දන්නේ නැහැ මොනවද ඉගෙන ගත යුත්තේ මොනවද නැති කියන එක ගැන එයාට ලොකු අවබෝධයක් නැහැ. ඒ වගේම සම ඇඩල්ට් මේ ෆීල් එම්බැරස් ටු ෆයින් දෙම්සෙල් වට් ටු ඩූ ඇන් වට් ටු නොට් ඩූ. මොනවද මම කරන්න ඕන මොනවද මම කරන්න ඕන නැත්තේ කියලා අහන්න ලැජ්ජයි. දැන් උදාහරණයක් විදිහට ගන්න දැන් යම්කිසි තමන්ගේ කන්ෆිඩෙන්ෂියලිටි එකට බලපාන දෙයක් ගත්තා. ඒ දේ කරන්න මම මේක මම ඇහුවොත් මිසීගෙන් මිස් නර්ස් මං ගැන මොනවා හරි වැරදියට හිතයිද කියලා හිතනවා. එහෙම වුණොත් එයා මං ගැන වැරදියට හිතන්නේ නැහැ. මම මේ ප්‍රශ්නේ අහන්නේ නැහැ. නමුත් මේක මගේ හිත ඇතුලේ කැකෑරෙන ප්‍රශ්නයක්. ඒගොල්ලෝ එම්බරස්. ඒ නිසා හෙදියක් ලෙසින් ඔබ තීරණය කරන්න ඕනේ සියලු කරුණු දෙන්න. දැන් උදාහරණයක් විදිහට වරුණ විශේෂයෙන් හાર્ට් පේෂන්ලා මට මං හෘද රෝගීකගේ ගොඩක් කල් වැඩ කරලා තියෙනවා. ඇත්තටම ඒගොල්ලන්ට මේ හાર્ට් පේෂන්ට් කෙනෙකුට සමහර ලැජ්ජාසීලි කාරණා තියෙනවා. අහන්න දැන් තරුණ මම මෙහෙම කිව්වට කමක් නැහැ. අපි ඔක්කොම හෙල්ත් ප්‍රොෆෙෂනල්ලා තරුණ වේදී හાર્ට් ඩිසීස් එකකට ලක්වුණු කෙනෙක්ට ගෙදර ගිහින් එයාගේ වයිෆ් එක්ක හරි හස්බන්ඩ් එක්ක හරි ඉන්න එකෙන් එයාගේ හෘදයට යම්සි බලපෑමක් වෙනවද කියන එක ඒක ලොකු ප්‍රශ්නයක්. හැබැයි නර්ස්ට එතන ලැජ්ජා වෙන්න බෑ. එයා ඒ කාරණත් එයාගේ අර ඉගැන්වීමේ කන්ටෙන්ට් එක තුළ අන්තර්ගත කළ යුතුමයි. ඔබ එහෙම දෙයක් මතු කරලා කිව්වට පස්සේ හොරෙන් හරි ඇවිල්ලා පේෂන් ඇවිල්ලා හයි මිස් ඒ කාරණාව මට තව චුට්ටක් පැහැදිලි කරලා දෙන්න කියලා. ඒක ඔබ කරන දිව්‍යමය කාරණාවක්. ඉතින් ඒ වගේ දේවල් ඒ රෝගීන්ට ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ඒ වගේම තමයි when planning teaching learning activities for adult important to include the adult learner in planning place. adult learner planning place එකට ඔබ include කරන්න ඕනේ. ඔය planning වලදී මොනවද උගන්වන්න ඕනේ මං කිය what to teach how to teach කියන එකට මේ adult learner ඇතුළු කරන්න ඕනේ මොනවද එයාට උගන්වන්න ඕනේ එයාට ගැළපෙන විදිහට එයාගේ වයසට ගැළපෙන විදිහට අපි එයාට කොහොමද ඒ වගේම තමයි learning environment එක ගැන අපි හැමතැනම කතා learning environment එක very important. හැබැයි මේ learning environment එක කියන්නේ දැන් small group teaching එකක් ගත්තාම අපි හොඳ ලස්සන AC තියෙන කාමරයක උගන්වන්න කියන එක නෙවෙයි. රෝගීන් ටික අරන් පුටු ටිකක් වටේට තියලා nurse උත් පැත්තකින් වාඩි වෙලා අය the closely discuss කරන්න පුළුවන් මේ ප්‍රශ්නේ. ඒකත් learning environment එකක් තමයි. ඇඳ ළඟ වෙන්න පුළුවන්. එයාගේ වෙන වෝඩ් එකේ තියෙන වෙනත් තැනක් වෙන්න පුළුවන්. මම දැකලා තියෙනවා සර් දැන් ගොඩක් වෙලා දැන් ළමා වට්ටුවල එහෙම අපේ එදියන් අර දත් මදින හැටියෙම අම්මලාට බ්‍රෂ් එකක් අරගෙන ළමයි අර ග්‍රවුන්ඩ් එක ඉස්සරහට අරගෙන මෙහෙම මැදලා පෙන්නනවා. එතකොට ඒක අර ළමයි
गेदर गिहला गुडाक कर यार गुडाक था दटे के वैदिला एक गोलो तर रंगा पाला गेदर ऐट पेनो ना पेनो ना मेहमाई करा नोडे क्यों किया लाइफ में करनो आप इतने वाके उगर ने मीम क्रियावरण बात करना तेरे मात देख ला तीनों वारों ने ये तो एक हरी में इंटरेस्ट इन्ने दे तेरे माफी कता करा टा मैं एम समाड़ गुरु रे एंड गुरु रे किन्हों डे बड़ा एक बड़ा दरुआ एक ना एक एक पुद्मे में मैं का विशेष पीडियाट्रिक कोड वाली विदराक मन ने वरुण दें वेडी हिटी वाल्ट वाले दें वेडी हिटी एक ए दे हम किसी दया की गने गने गया ना या गेहिंग ए गमे में इन्ने वेडी हिटी आने की नॉन हॉस्पिटल के मिस मट मिन्ने में दे क्यों हुआ केला ये तो कोटा एक आई थिंक समाज ये टीके नहीं मटा तभी लोगों दायक अत्याक करना आई थिंक ये आगे एडुकेशन मट्ट मट्ट अनु तमाय अभी दें क्या दें ओबो यूनिफॉर्म में कहने गने किया ना दे प्रोगिन पुदुमाकार विधि विश्वास कर हमें लाए दी में एस्टेब्लिश पॉजिटिव एनवायरमेंट पॉजिटिव क्लाइमेट फॉर द लर्निंग किने का हरी में वेदगत एक दी हमें लाए दी में रोगी इन टापी एगोल लंगे नमिंग आमंत्रणे करान लोड नमिंग आमंत्रणे कर ला खता करान लोड है बेवाइस टानुए එයාලට කතා කරනකොට ඒ එයාගේ රැකියාවට අනු ඒ පොසිටිව් ක්ලයන්ට් එන්වයරන්මන්ට් එකක් හදන්න නර්ස් සියලු ඔතොරිටි එකේ අරගෙන මේ මේ ඉන්නේ සියලු මේ අය පහත්යි සලකා උගන්වන්න ගියොත් එහෙම එතන ඉගෙන ගැනීමක් වෙන්නේ නැහැ එයාතුලින් රෙස්පෙක්ට් කරන්න ඕන රෝගීන්ට ඔබ රෙස්පෙක්ට් කරොත් ඒ රෝගී මොනතරම් තරමක හිටියත් ඔබට රෙස්පෙක්ට් කරන්න ඕන දැන් වෛද්‍යවරයෙකු හැරෙන්නට රෝහලේ සිටින वैद्यवर एक नर्स के खरण दी एक सत्य इतनी हाँ रोहाले कौर हिटिया नर्स ने हेल्थ टीचिंग करानी समाज मोन पुद्गले हिटियात अभी कि अभी समाज इन जनाधिपति के ना जनाधिपति विषय नर्स की मैं इसल क्यों ट्रेडिशनल रेजिमेंटेशन आगती है ये गलपे इन सदन अति कर हेल्थ टीचिंग वाले एवागे तमाइ वो उगन विरदी यूज द पास एक्सपीरियंस ऑफ द पेशेंट रोगी पास एक्सपीरियंस वो प्रयोजन इतक तमाइ टीचिंग सेशन ने रसवत्ते नत्तांग वही आहाग नींद लगाई अत्र टीचिंग लर्निंग प्रोसेस हेमेलाम दिपेट गमक रोगिया प्रश्न आनवा नर्स की समहार देवा रोगिया की समहार लाट नर्स यम किसी देखन का पुलवा मंगे का मुल दिमी के एक हेमेलाम लर्न के एक्सपीरियंस यूज करा क्रियावल एक हितामत्म वेदगा अणिकमाइ रेडिनेस टू लर्न की बलो रोगियागे सूदान मतनो दिगनीमट की बलो नेता मुनोनो वेड़ा एक मूलधर्म रेडिनेस टू लर्न एवगेम एक बलो रोगियागे इमोशनल स्टेज डेवलपमेंट स्टेज एवगेम ए अलग इंटेलेक्चुअल स्टेज वो हेम दम බලන්න ඕනේ නැත්තම් හරියන්නේ නැහැ ඒ වගේම කවදාකවත් ඔබ උගන්නන විට කම්ප්ලෙක්ස් ටර්මිනොලොජි එකක් භාවිතා කරන්න එපා සංකීර්ණ ටර්මිනොලොජි එකක් භාවිතා කරන්න එපා හෙල්ත් ටීචින් වලදී හැම වෙලාවෙම ඉතාලම සරණ වරුණ ඉස්සලමට කිව්වත් ඒක කම්ප්ලෙක්ස් එකක් ඔබ ඔය අවබෝධිත කැමැත්ත කියන එක ඇත්තටම හොඳ වාස්තුවේශයක් ඒකදී ඔබ කිව්වා මේ කම්ප්ලෙක්ස් ටර්මිනොලොජි භාවිතා කරන්න එපා කියන එක ඉතාලම සරලව භාවිතා කරන්න एवगेम तम रोगी डेवलपमेंट स्टेज सलकी मत डेवलपमेंट स्टेज यंग की अलगत्म यंग अन्मेरिड इन पुलवा यंग मेरिड इन ए दिगोल देविद्या द होम मेकर के नक्के पुलवा रिटायर्ड पर्सन के नक्के पुलवा लेबर के नक्के पुलवा या किरीकपट मनुष्य के पुलवा ए हिंदा ए आट गेलबिन विद्यटाई एक यूज कर ඊළඟට හැම වෙලාවෙම we have to emphasize self directed orientation to problem centered කියන එක හැම වෙලාවෙම කියන්න ඕන we have to emphasize
self directed orientation to an orientation to problems and problem centered denna one ugannana de godak kalaata den drugs wala side effect ganna ugannana ona aniwaryenma drugs ganna rogingen eyalage side effect ganna danaganna eka hondai godak da api kiyemu ko atorvastatin ganna sorry atenolol ganna patient ekon dry cough ekak enawani එතකොට ඒ කෝෆ් එක ගැන කම්ප්ලේන් කර කර රෝගීන් කොච්චරද නැ කැස්ස වැඩි වෙනවා කැස්ස වැඩි වෙනවා හැබැයි ඒ ගෲප් එකක් එක ගත්තාම එයාට ඇඩ්‍රෙනලෝල් දෙන්නමත් ඕනේ එතකොට එයා හිතනවනේ ඒක සාමාන්‍ය පොදු දෙයක් ඒක වරකින්න පුළුවන් කියලා අන්න ඒ වගේ දේවල් වලදී හැම වෙලාවෙම ඔයාලා ඒ දේවල් පාවිච්චි කරන්න ඕනේ ඒ වගේම තමයි උගන්වනකොට ලයිෆ් එක්ස්පීරියන්ස් ඒ වගේ දේවල් ගැනත් කතා කරන්නට ඕනේ मे हेम एकदीम हितामात्म वेदगत री इनफोर्समेंट कियने अरे स्किन थियरी एक दिमागे री इनफोर्समेंट उपस्तंभने किरीम हितामात्म वेदगत अतर उपस्तंभने किन कथा ममता पोडकियना अभी कि प्रतिजननात्मक उपस्तंभन पॉजिटिव री इनफोर्समेंट प्रतिषेधात्मक उपस्तंभन नेगेटिव री इनफोर्समेंट किन कथा करा මම මෙතනින් එහාට ඔබට මේකේ මේ තිරේ දිස්වේයි ලර්නින් ප්‍රින්සිපල්ස් ටික ඒ ටික හොඳට කියව ගන්න ඒ ලර්නින් ප්‍රින්සිපල් වලට ප්‍රධාන වශයෙන් මූලික වෙලා තියෙන්නේ මේ රීඉන්ෆෝස්මන්ට් කියන එක අපි දැන් පොසිටිව් රීඉන්ෆෝස්මන්ට් එකක් වුණාම වරුණ ඒක ඒක ඇප්‍රීෂিয়েට් කරන එකක් වෙනවා අපිට දැන් රෝගීන්ට තෑගි දෙන්න බෑනේ एक रोगियाव एक रोगियाव हेमन तंगना पुतगलियाव ए एप्रिशिएट करने का एट सुलू त्याग ए वगे दयाक बोलवा प्रशंसा नेगेटिव रिइंफोर्समेंट का पोडीला नोसल का है रीम एक नेगेटिव रिइंफोर्समेंट का पनिशमेंट ना अभी रोगी भाविता करें बे ए वगे देवा हेल्थ उभाव प्रश्न दी हेल्थ टीचिंग उन्नोटिकमें इलगट मे तीर मेटिक दिस्करमुन प्रिंसिपल दास दीनो एटिक दिन गाँव मे अलागे मे एग्जाम रखने डे टू डे लाइफ नर्स कोहमद रोगी अध्यापने हेल्थ टीचिंग कराने हम अवबोध हकोबट एल ओ महिताने आप वेदगत करुण कारण रसक साकर मेहदी विशेषण दनगतीत कारण कीपैक पे दंग अभी दंग मे सिटी वर्तमान सामजे गुडक धनवत्ति दोलपति तुमने मुगद गुडक्लावट मे अंतर्जाले हर अभी दंग बेहता पिदिंडिया गुडक्लावट मे एक कलिंग एविलाय मारी अद्दीने पुलवांग गूगल सर्च करला मेके इंडिकेशन कंट्रा इंडिकेशन मनोदीन एनिसा हेल्थ एडुकेशन दिन अनिवार्य अध्यापन विद्या मूलधर्म भावित करमीन ඔබේ සෞඛ්‍ය අධ්‍යාපන කුසලතා දියුණු කර ගැනීමට උත්සාහ කරගත යුතුයි. මේ පණිවිඩයත් සමගින් අපි අදට ඔබෙන් සමු ගන්න බලාපොරොත්තු වෙනවා. මා ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා කුරුණෑගල හෙද විද්‍යාලයේ වැඩවලන හෙද විදුහල්පතිතුමා අපින්න අපිත් එක්ක රාජපස්ස විදුහල්පතිතුමන්ට අපි ඉතාමත්ම ගෞරවයෙන් මගේ හිසනමල ආචාර්ය පුද කරනවා. අපි ඔබතුමාට ආයුබෝවන් කියලා සම්බදෙනවා විදුහල්පතිතුමනි. ආයුබෝවන්. ආයුබෝවන්. අපි නැවතත් මේ වගේ හරවත් වැදගත් කතා භාගෙන් හමුවෙනතුරු රැඳී සිටින්න ඔබගේ නාලිකාවන WP Vision YouTube නාලිකාව සමගින්